ජාතිය ජයගත් අපේ ක්‍රීඩකයෝ බොහෝමයක් ඉන්නවා. ඒ ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ මුල්ම අඩිතාලම වුණේ පාසල. එහි වටිනාකම දන්න නිසාම සෙකන්ඩ් චාන්ස් ට්‍රැවල්ස් අපි අනාගතයටත් වලක් වැඩසටහන මෙසේ දියත් කළා. අපිට යම් දෙයක වටිනාකම තියෙන්නේ ඕනෑම වෙලාවෙදි ලැබුණොත් ඕනෑම වෙලාවෙදී ලැබීම අපේ ක්‍රීඩකයන්ට ඇත්තටම එයාගේ වාසනාවකුත් තියෙනවා. අපිට අවශ්‍ය වුණ ඇත්තටම අභිමානවත් උත්සවයකින් ඔබ කරන මෙහෙය අගය කරන්න. මෙතරම් ක්‍රීඩා බඩු ප්‍රමාණයක් පාසලක් මිලදී ගත්තත් බෑ. ලොකු පාසලක් වුණත් විශාල මුදලක් යනවා මේ වගේ ක්‍රීඩා බඩු තොගයක් ලබා ගන්න. පාසල් දරුවන්ගේ යහපත උදෙසා මේ කරන්නා වූ මහඟු මෙහෙවරට පාසල් ගුරුවරයෙකු ලෙස ඇත්තටම අගය කරනවා. ඇත්තටම සමස්ත පාසලේ දරුවෝ වෙනුවෙන්, සමස්ත පාසලේ දරුවන්ගේ දෙමාපියන් වෙනුවෙන් මෙම සෙකන්ඩ් චාන්ස් ට්‍රැවල්ස් ආයතනයේ බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. අධ්‍යාපනය යනු මුළු ලෝකයක් වෙනස් කිරීමට ඔබට ඇති බලවත්ම අවියයි. මෙහෙම කියන්නේ නෙල්සන් මැන්ඩෙලා. එම අධ්‍යාපනය නැමැති අවිය තියුණු කිරීමට අත්වැලක් සපයන අපි සෙකන්ඩ් චාන්ස් ට්‍රැවල්ස්.